ආයිබෝවන් කොහොමද ඔයාලට? ඉතින් අද මම කියලා දෙන්න හදන්නේ ඉක්මනින් ලේසියෙන්ම පරිප්පු තෙල් දාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ පරිප්පු 250ක් විතර හොඳට 4-5 පාරක් හොදලා එහෙම තාච්චියකට දාගත්තා. ඊට පස්සේ මම මේකට කහ කුඩු, ලුණු, මිරිස් කුඩු එකතු කර ගන්නවා. ඒ වගේම බී ලුණු, සුදු ලුණු, රම්පේ, කරපිංචත් එකතු කර ගන්න ඕනේ. දැන් අපි මේ සේරම එකතු කරගත්තා. ඊට පස්සේ මේ කෑලි ප්‍රමාණයට පරිප්පු ඇට ප්‍රමාණයටම වතුර දා ගන්න ඕනේ. වතුර කෝප්ප එකමාරක් විතර. මොකද පරිප්පු හොඳට තැම්බෙන්න ඕන නිසා. දැන් මම මේ පරිප්පු එක තැම්බෙන්න ලිපේ තියෙනවා. විනාඩි 10ක් විතර මේක තැම්බෙන්න ඕනේ. මෙහෙම විනාඩි 10ක් විතර ලිපේ තැම්බෙනකොට මම මේකට ආයෙ ගන්නවා ටෙම්පරාදු කරගන්න ලුණු, සුදු ලුණු, රම්පේ, කරපිංචා, ඒ වගේම වේලිච්ච මිරිස් කඩල් 4-5ක් කපලා. දැන් අපේ පරිප්පු තැම්බිලා ඉවරයි. මේ ඇටයක් පොඩි කරලා හොම් බලන්න පුළුවන්. හොඳට තැම්බිලා තියෙන විනාඩි 10ක් විතර හොඳට තැම්බෙනවා. ඊට පස්සේ පරිප්පු ටික පිඟානකට මේ වගේ බා ගන්න ඕනේ. නැවතත් ඒ පරිප්පු තඹපු තාච්චියට මම තෙල් මේස හැඳි 3ක් පමණ දා ගන්නවා. වෙනම එකක් ගන්න ඕනේ නැහැ. ඒකම හොඳයි. ඊට පස්සේ තෙල් ටික රත් වෙනකන් ඉඳලා සුදු ලුණු, කරපිංචා, ලුණු, රම්ප ටික දා ගන්න ඕනේ. අපි වේලිච්ච මිරිස් කරා ටිකක් ගන්නවා ගමන් ඒකත් හොඳට කපලා මේ එකම හොඳට ටෙම්පරාදු වෙන්න දා ගන්න ඕනේ. හොඳ සුවඳක් එනකන්. එතකොට පරිප්පු තෙල් දාගත්තාම හරිම රසයි. ඔයාලට ඕන නම් අබ ටිකක් පුපුරවලා මේකට දාගන්න පුළුවන්. මේ තෙල් එකටම දාපුවාම පිපිරෙනවා. තව තියෙනවා නම් උඹලකට ටිකක් එකතු කරගන්නත් පුළුවන්. අද මම තිබුණු ඒවායින් තමයි මේ හදන්නේ. ඔයාලට තියෙනවා නම් ඒවා එකතු කරගන්න පුළුවන්. එතකොට තවත් රස වැඩි වෙන නිසා. විනාඩි දෙකක් පමණ මෙහෙම තෙලේට මේ ටික හොඳට ටෙම්පරා බැදුනහම අපි පරිප්පු ටික එකතු කරගන්න ඕනේ. දැන් මම පරිප්පු ටික එකතු කරගන්නයි හදන්නේ. දැන් මම පරිප්පු ටික එකතු කරගත්තා. මෙහෙම විනාඩි 2-3ක් මේ තෙලුයි පරිප්පුයි මෙහෙම කලවම් කරලා ලිපෙන් බා ගන්න ඕනේ. හොඳ සුවඳක් එනවා. ඒ වගේම හරිම රසයි. හදිස්සියට කවුරු හරි ආවත් ඉක්මනට ගන්න පුළුවන්. ඔයාලා මගේ වීඩියෝ බලලා හොඳයි නම් මට ලයික් එකක් දාන්න කියලා ඉතාමත් ආදරෙන් මතක් කරනවා. මෙන්න මම හදපු පරිප්පු ටෙම්පරාදුව. ඉතින් ඔයාලා මේ වගේ දෙයක් හදලා රස බලන්න. ගිහින් එන්න. ජය වේවා.